හමස්මි ලෝකස්ස, ජෙට්ටෝ හමස්මි ලෝකස්ස, සෙට්ටෝ හමස්මි ලෝකස්ස, අයමන්ති මා ජාති නත්ථි දානේ පුනබ්භවෝ. මම ලොවට අග වෙමි. මම ලොවට ජ්‍යෙෂ්ඨ වෙමි. මම ලොවට ශ්‍රේෂ්ඨ වෙමි. මේ මාගේ අවසාන උපතයි. නැවත උපතක් නැත. ඝෝර සංසාරයෙන් එතෙර වීමට සාර අසංඛ්‍ය කල්පලක්ෂයක් පුරාවට පෙරුම් දම් පුරමින් පැමිණ අවසාන භවයේ ශ්‍රී සිද්ධාර්ථ ගෞතම නමින් ඉපද ඒ උතුම් අමා මහ නිවන සොයා යාමට මඟ පෑදූ සසර පෙර නිමිති වල පළමු පෙර නිමිත්ත වන මහල්ලෙක් දුටුවේ අද වැනි බක් පුර පොහොය දිනකයි. මහා කෞරුණික ලොවුතුරා බුදුරජාණන් වහන්සේ අප රටට සාමයේ පණිවුඩය ලබා දුන්නේද අද වැනි පොහෝ දිනක. චුල්ලෝදර සහ මහෝදර යන නා රජුන් දෙදෙනා අතර ඇතිවීමට තිබූ සටන නවතාලීම යන පරම අභිලාෂය සහිත බුදුරජාණන් වහන්සේගේ දෙවන ලංකාගමනය සිදු වූයේ බක් පුර පොහොය දිනයි. මණිඅක්ඛිත නා රජු බුදුරජාණන් වහන්සේට කැලණියට වැඩම කරන ලෙස ආරාධනා කරේද බක් පුර පොහොය දිනයි. ඔබ සැමට පින්බර බක් පොහෝ දිනයක් වේවා..